හැබැයි මගේම කියලා දෙයක් මම පටන් ගන්න ආවේ. මේ ඒකේ පළවෙනිම අත්දැකීම මේක ඇත්තටම හරිම හොඳයි, හරිම අපහසුජනකයි. මේ මෙයාලා දැන් අපි නීතිඥ කෙනෙක් හම්බ වෙනකොට නීතිඥ බය, පොලිසියට ගියපුවම පොලිසිය බය. ඉතින් මෙහෙම මෙයාලා හම්බුණා කියන එක හරිම මේ ආදරණීය හැඟීමක් තියෙනවා. ඉතින් මං හිතනවා මේ ස්වාමීන් වහන්සේත් එක්ක හොඳට ලස්සන ගමනක් යන්න පුළුවන් කියලා. ඉතින් මං මෙයාලට ස්තුති කරනවා. ස්තුති කරලා ඉවරලා මේ ඔක්කොටම ස්තුති කරලා ඔයාලටත් ගොඩක් ස්තුති කරලා ඉතින් ඔයාලගේ අවබෝධයත් අපි ගන්න ඕනේ. අපේ දේවලුත් එකතු කරගන්න ඕනේ. මටත් ඕනේ අපි මිනිස්සු වෙලා ඉපදුනා නම් මේ වගකීම, ඒ අවබෝධය සමාජයට දෙන්න ඕනේ. මැරෙන්න ඕනේ මිනිස්සෙක් වෙලා මගේ. ඉතින් බොහොම ස්තුතියි.